අස්වසුම නවතම තොරතුරු YouTube නාලිකාවට ඔයාලා හැමදෙනාවම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එක ඔබ ළඟට අරගෙන එන මම සඳුනි. අද වීඩියෝ එක කතා කිරීමට බලාපොරොත්තු වෙන්නේ 2026 වැඩිහිටි ආධාර මුදල් පෙබරවාරි මාසයට අදාළ ප්‍රතිලාභී මුදල් සම්බන්ධයෙනුයි. ඉතින් වීඩියෝ එකට යන්න කලින් වීඩියෝ එක බලන සියලු සෑම දෙනාම අනිවාර්යයෙන්ම අස්වැසුම නවතම තොරතුරු YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර එකතු වෙන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන බෙල් සලකුණත් ඔබලා තියාගන්න. එවිට රජයෙන් දෙන අස්වැසුම වැඩිහිටි ආධාර, අබාධිත ආධාර සහ අනෙකුත් සියලුම සහනාධාර ගැන තොරතුරු එසැනින් ඔබට නොටිෆිකේෂන් එකක් විදිහටම ළඟටම ගෙන්වා ගන්න පුළුවන්. හරි. ඉතින් ඔන්න බොහෝ වැඩිහිටියෝ මගෙන් අහපු ගැටලුවක් තමයි මේ වැඩිහිටි මුදල් ලබා දෙනකොට මේ මාසේ කවදා වෙයිද? ඉතින් ඔන්න ඔයගොල්ලන්ට පෙබරවාරි වැඩිහිටි සල්ලි ලැබෙනකොට සාමාන්‍යයෙන් වෙන්නේ දින වකවානුව පෙබරවාරි මාසයේ 23 25. ඉතින් මෙන්න මේ කාල පරිච්ඡේදය ඇතුළත ඔයගොල්ලන්ට මුදල් ලැබෙනවා. ඉතින් ඒ ගැන ඉදිරි තොරතුරු ඉදිරි වීඩියෝ එකකින් අරගෙන එන්නම්. ඉතින් මේ වටිනා පණිවිඩය වැඩිහිටි ආධාර ලැබෙන ඔබේ පවුලේ අනිකුත් අයටත් ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ එක වටිනවා නම් ලයික් කරන්න. ඉදිරියටත් මෙවැනි වටිනා තොරතුරු දැනගන්න දැන්ම පහළින් තියෙන කළු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා අස්වැසුම නවතම තොරතුරු පවුලට එකතු වෙන්න. ඉතින් නැවත වාරයක් වීඩියෝ එකක් අරන් ඔබ හමුවට එන්නම්. එතකන් හැම දෙනාටම ජය ජය වේවා.